ඔන්න අදත් ගෙනාව ඔයාලට රස ඩයට් රෙසිපි එකක්. ඉතින් අපි සාමාන්‍යයෙන් ශ්‍රී ලාංකිකයන් විදිහට ඩයට් එකක් කරන්න ගත්තම අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි බත් කන්න නැතුව ඉන්න එක. ඉතින් බත් කියලා කියන්නේ ගොඩාක් කාබෝහයිඩ්‍රේට් අධික ආහාරයක් නිසා ලංකාවේ අපි ගොඩක් බත් වලට ආස නිසා අපිට ඩයට් එක කරගෙන යන්න අමාරු වෙනවා. පවුලේ කට්ටිය යාළුවෝ ඔෆිස් එකේදී බත් කද්දී අපිට ඩයට් එකට බත් කන්න නැතුව ඉන්න එක ගොඩක් අමාරුයි කියලා මම දන්නවා. ඉතින් මේකට විසඳුමක් තමයි මම අද ඔයාලට ගෙනාවේ. ඒ තමයි cauliflower rice. ගෝවමල් රයිස්. ඉතින් මං අද අරගෙන තියෙනවා මෙන්න මේ වගේ ලොකු ගෝවමලකින් භාගයක ප්‍රමාණයක්. ඉතින් මේක අරගෙන හොඳට පිරිසිදු කර ගන්න ඕන. ඉතින් මේ ගෝවමල් බත් කියලා කියන්නේ අපිට ගොඩාක් හොඳ සබ්ස්ටිටියුට් එකක් බත් වෙනුවට ගන්න පුළුවන් හොඳ ආදේශකයක්. මේකේ කැලරීස් ගොඩාක් අඩුයි. ඒ වගේම කාබෝහයිඩ්‍රේට්ස් ගොඩාක් අඩුයි. ඉතින් මේ ගෝවමල් වල සාමාන්‍යයෙන් චුටි චුටි සත්තු ඉන්න පුළුවන්. ඒ නිසා මම මේ විදිහට හොඳට පිරිසිදු කර ගන්නවා. ඊට පස්සේ මේ මල් ටික මේ විදිහට චුටියට කඩා ගන්නවා. ඉතින් දැන් මේ ටික හොඳින් ආයෙත් වතාවක් දෙවතාවක් හොඳින් පිරිසිදු කරගත්තට පස්සේ තමයි මම මේක පාවිච්චි කරන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඇපල් සයිඩර් විනාකිට තියෙනවා නම් ඒ චුට්ටකුත් දාලා මේක හොඳට පිරිසිදු කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳට පිරිසිදු කරගත්ත ගෝවමල් ටික ග්‍රේට් කරගන්න ඕන. ඉතින් මම අද ෆුඩ් ප්‍රොසෙසර් එකක් පාවිච්චි කරනවා මේක ග්‍රේට් කරගන්න. ඉතින් ඔයාලට ෆුඩ් ප්‍රොසෙසර් එකක් නැත්නම් කරදර වෙන දෙයක් නෑ. ග්‍රේට් එකක් අරගෙන හොඳට ග්‍රේට් කරගන්න තමයි තියෙන්නේ. ග්‍රේටර් එකක් අරගෙන මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට හොඳින් ග්‍රේට් කරලා cauliflower rice එක හදා ගන්නත් පුළුවන්. ඉතින් මම කිව්වා වගේ මෙන්න මේ වගේ චූටියටම ග්‍රේට් කරගන්නත් ඕනේ. නැත්නම් ඉතින් ෆුඩ් ප්‍රොසෙසර් එකකින් කරන එක හරිය ලේසියිනේ. මේ ගෝවමල් බත් එක ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට ග්‍රේට් කරලා ගත්තට පස්සේ දවස් 3-4ක් යනකම් උනත් ෆ්‍රීසර් එකේ දාලා තියාගන්න. නරක් වෙන්නේ නැති වෙන්න හොඳට සීල් කරපු බෑග් එක දාලා තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට අවශ්‍ය වෙලාවට අරගෙන හදාගන්න පුළුවන්. දැන් ඔන්න අපි ප්‍රොසෙස් කරගෙන ඉවරයි. මේ තියෙන්නේ අපේ හදාගත්ත බ්ලෙන්ඩ් කරගත්ත අපේ cauliflower rice එක. ඉතින් දැන් මේක හදාගන්න තමයි තියෙන්නේ, කුක් කරගන්න තමයි තියෙන්නේ. ඒකට මම සුදුලුණු පික් දෙකක් ගන්නවා. ටිකක් ලොකු ප්‍රමාණයේ සුදුලුණු පික් දෙකක් නැත්නම් ඔයාලට චූටියව නම් 4ක් ගන්න පුළුවන්. මේක අරගෙන මේ විදිහට සුද්ධ කරලා අපි චූටියට චොප් කරගන්න තමයි යන්නේ. ඉතින් මේක මේ cauliflower rice එක හදාගනිද්දි දාගත්තම හරිම රසයි. ඒ වගේම හොඳ සුවඳක් එනවා. ඉතින් ඔයාලා කැමති නැත්නම් ඔයාලට ස්කිප් කරගන්න පුළුවන්. ලුණු ටිකක් බී ලුණු ගෙඩියකුත් අරගෙන එකකින් භාගෙකුත් මේ විදිහට හීනියට චොප් කරලා අරගන්න. ඊට පස්සේ පෑන් එක හීට් වෙන්න තියලා මම ඒකට දාගන්නවා පිරිසිදු ඔලිව් තෙල් වලින් මිස හැන්දක්. ඊට පස්සේ ඒකට මම එකතු කරගන්නවා අපි හීනියටම චොප් කරගත්ත අපේ සුදුලුණු ටික මේ විදිහට දාලා චුටක් මේක තෙල් එකේ හොඳට බැදෙන්න දෙන්න. එතකොට හොඳ සුවඳක් හොඳ රන්වන් පාටක් මේ සුදුලුණු එකට එද්දි තමයි අපි ඊට පස්සේ අපේ ලුණු ටිකත් මේකට මේ විදිහට එකතු කරගන්න. ඉතින් ඔයාලට බී ලුණු වෙනුවට එකතු කරගන්න පුළුවන් රතු ලුණු. ඒකත් හරිම රසයි. ඉතින් ඔයාලට කරපිංච මේ ඕන දෙයක් එකතු කරගෙන මේ බත් එක රස කරගන්න පුළුවන්. ඉතින් මම අද අඩුම ද්‍රව්‍ය ප්‍රමාණයකින් මේක හදාගන්න විදිය තමයි ඔයාලට මේ කියලා දෙන්නේ. ඔයාලට පුළුවන් මේ cauliflower rice එක fried rice විදිහට තව එළවලු ಜಾති එකතු කරගෙන හදාගන්න. බිරියානි විදිහට ඔයාලට පුළුවන් chicken එකතු කරලා හදාගන්න. ඉතින් ඔයාලා කැමති විදිහට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. මේකේ cauliflower rice cup එකකම තියෙන්නේ කැලරීස් 45ක් වගේ ගොඩාක් අඩු ප්‍රමාණයක්. ඉතින් ඔයාලට ඇති වෙනකම් මේ cauliflower rice ගෙදර හදන කාරීසුත් එක්ක උනත් කන්න පුළුවන්. ඔන්න දැන් මේ ටික රන්වන් පාට වෙද්දි මම බිත්තරයක් එකතු කරගන්නවා. ඉතින් බිත්තර එකතු කරලා ඒකට හිමාලයන් පින්ක් ලුණු සල්පෙකුත් එකතු කරලා ස්ක්‍රැම්බල් කරගන්න යන්නේ. මේක නම් ඇත්තටම අත්‍යවශ්‍ය නැහැ. මේ හරියම ලේසියෙන් හදාගන්න පුළුවන් egg fried rice එකක් තමයි මම මේ cauliflower rice එකෙන් හදලා ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඉතින් මට හරිය ලේසියෙන් හදාගන්න පුළුවන්. මට ඔෆිස් යනකොට ගෙනියන්න පුළුවන්. ඉතින් ඔය ඉස්කෝලේ යනවා නම් කැම්පස් යනවා නම් ඔෆිස් යනවා නම් මේ ඕනම වෙලාවක මේක හදාගෙන දවල්ට ගෙනියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ මේක ස්ක්‍රැම්බල් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක හොඳට ස්ක්‍රැම්බල් කරගත්තට පස්සේ අපේ cauliflower ටික මේකට එකතු කරගන්න. ඉතින් මේ කප් එකකම තියෙන්නේ කැලරීස් 45ක් වගේ අඩු ප්‍රමාණයක් නිසා ඔයාලට පුළුවන් ඩේලි කැලරි ලිමිට් එකට ගැලපෙන විදිහට තව දේවල් මේකට එකතු කරලා ඔයාලට කැමති විදිහට මේ cauliflower rice එක කස්ටමයිස් කරගන්න. ඉතින් දැන් ඔන්න අපේ cauliflower ටික දැන් මේකට එකතු කරගෙන විනාඩි 4-5ක් මේක හොඳට කුක් කරගන්න ඕන. හොඳින් මේ විදිහට කලවම් කරගත්තට පස්සේ මේකේ ඇත්තටම ඇන්ටිඔක්සිඩන්ට්ස් තව නියුට්‍රිෂන්ස් ගොඩාක් තියෙනවා. සම සුදු කරගන්න මේ ගෝවා
උදව් කරගන්න පුළුවන්, සම්පැහැපත් කරගන්න මේ ගෝවා උදව් කරගන්න පුළුවන්. ග්ලූටාතයෝන් තියෙන නිසා, තව ඇන්ටිऑක්සිඩන්ට්ස් ගොඩාක් තියෙන නිසා අපිට මේ කෝලිෆ්ලවර් රයිස් එක ඇඟ බර අඩු කරගන්න, ඇඟ අඩු කරගන්න උදව් කරනවා වගේම ෆැට් එක බර්න් කරගන්න උදව් කරනවා වගේම සම ලස්සනට තියාගන්නත් උදව් කරගන්න පුළුවන්. ඉතින් කවුද අකමැති කිට්ටු වෙන ගමන් තවත් ලස්සන වෙන්න නේද? ඉතින් ඔයාට පුළුවන් බත් වෙනුවට මේක ආහාරයට අරගෙන ඉක්මනින් බර අඩු කරගන්න ගමන් ලස්සනට සම පහපත් කරගන්නත්. ඔන්න දැන් අපේ කෝලිෆ්ලවර් රයිස් එකට ලුණු ටිකක් මම එකතු කරගන්නවා. හිමාලයන් පින්ක් ලුණු ටිකක් එකතු කරලා මෙන්න මේක මේ විදිහට හොඳට මික්ස් කරගන්න තියෙන්නේ. ඉතින් විනාඩි 4ක් 5ක් හොඳට කුක් කරගත්තට පස්සේ අපේ කෝලිෆ්ලවර් රයිස් එක දැන් රෙඩි. ඉතින් අපිට තියෙන්නේ මේක දැන් සර්ව් කරගන්න. ඉතින් මම හිතනවා අද මම ගෙනාව මේ රෙසිපි එක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි. ඔයාගේ බර අඩු කරගන්න. මොකද අපිට ගොඩාක් වෙලාවට මේ බත් කන එක තමයි නවත්ත ගන්න හරිම අමාරු ඩයට් එකක් කරද්දී. ඉතින් බත් නිසා අපි ගොඩාක් වෙලාවට මහත් වෙනවා. ඉතින් ඒකත් අඩු කරගෙන කෝලිෆ්ලවර් රයිස් එකෙන් බර අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයා try කරලා බලන්න. අනිවාර්යෙන්ම මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩාක් කැමති ඇති කියලා. like කරන්න, comment කරන්න. මේ කවිද ඩෑඩ් චෙප් මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් රසවත් diet recipes වලට මම ගේන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඉතින් මේක නිකන් වුණත් කන්න පුළුවන්. ඉතින් මම දැන් රස බලන්න යන්නේ. මේක හරිම refreshing හොඳ කෑමක්. ඇත්තටම හරිම රසයි. cauliflower කියලා කියන්නවත් බෑ. ඇත්තටම බත් වගේ. හරිම රසයි. ඉතින් ඔය try කරලා අනිවාර්යයෙන්ම පල්ලා comment එකක් දාන්න. තවත් දවසක මේ වගේ රසවත් diet recipe එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.